අයිබෝවන් MasterMind YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ MasterMind hotline එකට ආපු message එකක් ගැන. ඉතින් මිත්‍රෙක් message කරනවා screen එකේ පෙන්වුම් කරම අපි පොඩ්ඩක් blur කරලා තියෙනවා. මොකද මම හිතනවා මේ වගේ තරුණයන් ගොඩාක් කට්ටියගේ messages අපිට මේ වගේ messages ලැබිලා තියෙනවා. ඒ නිසා මට හිතුණා YouTube video එකකින් මම මේක විස්තර කරන්න. ඉතින් මේ තරුණයා කියනවා please send this message to ROSHAN sir. Sir, I am an undergraduate student. Just finished academic during these days. My family pains some difficult regarding money. කියන්නේ එයා පුළුවන් විදිහට තමයි මේ ටෙක්ස්ට් කරලා තියෙන්නේ. එයා කියනවා එයා undergraduate කෙනෙක්. ඒ කියන්නේ එයාගේ family එක සල්ලි වලින් පොඩ්ඩක් ප්‍රශ්න තියෙනවා කියලා. ඊට පස්සේ I cannot participate to wealth management course because problems. එයා කියනවා wealth management course එකට සම්බන්ධ වෙන්න බෑ. එයාට සල්ලි ප්‍රශ්න තියෙන හින්දා. But I watched your YouTube channel. All videos regarding share market and analyzed it. ඉතින් එයා කියනවා මේ ඔක්කොම videos ටික බලලා analyze කරනවා. ඊට පස්සේ අහන question එක තමයි I don't have money to invest in the share market but I have a gold necklace. Can I sell it? It is worth for collection and capital and invest in the share market. I am extremely want to release these difficulties. Please answer for this. එයා කියනවා මේ මිත්‍රයා කියනවා එයාට සල්ලි ප්‍රශ්න තියෙනවා. එයාට නෙක්ලස් එකක් තියෙනවා. එයා විකුණලා ඒ සල්ලි කොටස් වෙනද පොලේ ආයෝජන කරාට කමක් නැද්ද කියලා තමයි එයා අහන්නේ. right. ඉතින් දැන් මේ ප්‍රශ්නට උත්තරේ මම කොටස් තුනකට බෙදලා තමයි උත්තර දෙන්නේ. right. එතකොට පළවෙනි දේ විදිහට මම කතා කරන්නේ stock market investment is not gambling. ඒ කියන්නේ මේ නෙක්ලස් එකක් මේ පුතා නෙක්ලස් එක විකුණලා ඒ සල්ලි stock market එකේ දාලා profit කරලා ගොඩ යන්න බලාපොරොත්තු තියෙනවා නම් ටිකක් අමාරු දෙයක් කියලා තමයි මම කියන්නේ. දෙවෙනි කාරණාව විදිහට අපි කතා කරනවා you have to educate yourself before investing. ඒ කියන්නේ investing කරන්නේ stock market investing කරන්න ඉස්සෙල්ලා analyze කරන්න ඕනේ හුඟක් දේවල්. දැන් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්න තමයි stock market එකේ සල්ලි හම්බ කරන්න පුළුවන් කියලා success stories දැකලා right මෙවැනි මිත්‍රයන් ඉන්නවා නම් ඒගොල්ලෝ හිතනවා හරි මම මේ ලක්ෂ දෙකක් දාලා ලක්ෂ 100ක් ගන්න පුළුවන් right. ඉතින් සමහර වෙලාවට ඒක සිද්ධ වෙනවා. හැබැයි ඒක සිද්ධ වෙන්නේ නැති අවස්ථාවකුත් තියෙනවා. දැන් කොටස් වලින් පුළුවන් ආයෝජනය කිරීම කියන්නේ ආයෝජන කිරීමක්. සූදුවක් නෙමෙයි. ඉතින් මේ පුතා තාම පොඩි හින්දා යට තේරෙන්නේ නැතුව ඇති මේ වගේ ගොඩක් කට්ටිය ඉන්නවා ස්ටොක් මාකට් එකේ. ගොඩක් කට්ටිය හිතනවා හරි මේ සල්ලි ටික මම අර ස්ටොක් මාකට් එකේ දැම්මම ගොඩ දාගන්න පුළුවන්. නෙක්ලස් එකක් විකුණලා නෑ. එහෙම නෙමෙයි. ඒක හරියට ඉස්සෙල්ලා අපි කැපිටල් එකක් හදා ගන්න ඕනේ. ප්‍රාග්ධනයක් හදා ගන්න ඕනේ. ප්‍රාග්ධනය හදාගන්නේ කොහොමද? ඉතින් මම තුන්වෙනි පොයින්ට් එක විදිහට කතා කරනවා you first have to come out with the mentality of no money කියන එක. දැන් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්න තමයි මට සල්ලි නෑ. මට සල්ලි නෑ. I don't have money. I don't have money කිය මේ විශ්ව ශක්තියට මේක මුදා හරිනවා. I don't have money කියන එක. ඉතින් මේ විශ්ව ශක්තියට don't release that you say you don't have money. You have to always say I have money. මට සල්ලි තියෙනවා. මට සල්ලි තියෙනවා. මට සල්ලි හම්බ වෙනවා. මට සල්ලි කවදා හරි ලැබෙනවා. මට කවදා හරි ලැබෙනවා. මම මේ අවුරුද්දේ මෙච්චර සල්ලි ගාණක් හම්බ කරනවා. අන්න ඒ මෙන්ටැලිටි එකට එන්න ඕනේ. අනිත් මේ වහල්භාවයෙන් මිදෙන්න ඕනේ. අපේ ලංකාවේ ගොඩක් කට්ටිය මේ වහල්භාවයෙන් මිදෙන්න ඕනේ. මොකද ඒ හේතුව හැමෝම බලන්නේ කාගෙන් හරි කීයක් හරි අරගෙන නිකන් ඔහි ගත කරන්න. සමහර බත් පැකට් එකයි අරක්කු බෝතලයට යටත් වෙච්ච ගොඩාක් මිනිස්සු ලංකාවේ ඉන්නවා. ඒ හින්දා තමයි මේ සක්සස් ස්ටෝරීස් අපිට හදාගන්න බැරි මුළු ලංකාවක් විදියට. ශ්‍රී ලංකා ජාතියක් විදියට අපි පසුබැහැලා තියෙන මේ ප්‍රශ්න හින්දා. අපි මේකෙ මිදෙන්න ඕනේ. We have to start thinking I have money, I have money, I will be rich. මේක තුන් පාරක් දවසට කියන්න උදේ නැගිට ගමන්. I have money, I have money, I will be rich. I have money, I have money, I will be rich කියන එක. right. එතකොට ඔයගොල්ලන්ගේ mentality එක හැදෙනවා. නැත්නම් හැම දෙයක්ම ගත්ත ගමන් අයියෝ මට සල්ලි නැහැ. මට මේ course එක කරන්න සල්ලි නැහැ. මට අරක් කරන්න සල්ලි නැහැ කියලා ප්‍රශ්න. ඉතින් බලන්න උදාහරණයක් විදිහට ලංකාවේ සාර්ථකව ධනවත් වෙච්ච පුද්ගලයෙක් විදිහට ධම්මික පෙරේරා මහත්මයාට හඳුන්වා දෙන්න පුළුවන්. ධම්මික පෙරේරා මහත්මයාගේ සක්සස් ස්ටෝරි ගැන අපි අහලා තියෙනවා. යම්කිසි අවස්ථාවක මම අහලා දෙයක් තියෙන කතාවක් තමයි එයා පොඩි කාලේ එයාගේ වත්තේ තිබ්බ වට්ටක ගෙඩි වගේක් අරගෙන ඒ ගෙඩි ටික විකුණලා තමයි එයා බිස්නස් පටන් ගත්තේ. ඒ කියන්නේ බිස්නස් මොලයක් එන්න පටන් ගත්තේ ඒ කාලේ ඉඳන් තමයි. මම වැරදි නම් ඔයගොල්ලෝ අහලා තියෙන කතාව තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ධම්මික පෙරේරා මහත්මයාත් I don't have money කියලා නිකන් හිටියනම් මේ වෙනකොට ධම්මික පෙරේරා කියන මහත්මයෙක් ගැන අහලත් නැති වෙන්න පුළුවන්.
ඒ නිසා මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා එම සක්සස් ස්ටෝරි එක පොඩ්ඩක් ඔලුවට දාගන්න. ඔබ ගාව අඩු ගානේ රුපියල් 1000ක් හෝ 2000ක් ඇති. ඒ රුපියල් 1000කින් 2000කින් අඩු ගානේ අඹගෙඩි 5ක් අරන් ගානක් තියලා විකවන්න පුළුවන් නම් කැපිටල් එක හදා ප්‍රාග්ධනය ප්‍රසාරණය කර යන්න පුළුවන් නම් ඒක තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේ තරුණයා මම හිතන්නේ යුනිවර්සිටි එක යන තරුණයෙක් වෙන්න පුළුවන්. ඒ වගේ මේ වීඩියෝ එක බලන සමහර අය සල්ලි නැතුව දුක් වෙනවා ඇති නෑ. අපි දුක් වෙන්න අවශ්‍ය නෑ. අපි ගාව අනිවාර්යෙන් හැංගිච්ච ටැලන්ට් එකක් තියෙනවා. ඒ ටැලන්ට් එක යූස් කරන්න ඕනේ. රයිට්? අපි ටැලන්ට් එක මොකක්ද කියලා හඳුනා ගන්න පුළුවන් SWOT ඇනලිසිස් එකක් කරාම. එතකොට අපි ප්‍රෝග්‍රෑම්ස් වලින් අපි දීර්ඝ ලෙස කතා කරනවා. මේ ප්‍රෝග්‍රෑම්ස් වල SWOT ඇනලිසිස් කරන්නේ කොහොමද? ඔබ ගාව තියෙන සැඟවුණු දක්ෂතාවය කෙලිට ගන්න. ඔබට සල්ලි නැත්තම් කෝස් එක ජොයින් වෙන්න සල්ලි දීලා කෝස් එක ජොයින් වෙන්න එපා. අඩු ගානේ Taman දවසට නැගිටලා පැය භාගයක් හිතන්න තමන්ගේ මොනවද ශක්තියින් තියෙන්නේ. ඒ ශක්තියින් වලින් ඔයගොල්ලෝ අලුත් ආදායම් මාර්ග හොයන්න පුළුවන්. මොකද ඔන්ලයින් දැන් ඕන තරම් තියෙනවා. ඔන්ලයින් ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එකයි Zoom තියෙනවා නම් ඕන තරම් සල්ලි හම්බ කරගන්න පුළුවන්. ලැප්ටොප් එකක් තියෙනවා නම් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් හොයනවා නම් වැඩේ පටන් ගන්න පුළුවන්. නැත්තම් කැෆේස් වලට ගිහලා කරන්න පුළුවන්. ඉතින් හැම දෙයක්ම බෑ නෑ කියන්නේ නැතුව වැඩට බහින්න. ඒතර ඔන්ලයින් සල්ලි හොයන්න පුළුවන් ක්‍රම 100ක් ගැන අපි වෙල්ත් මැනේජ්මන්ට් කෝස් එකත් කතා කරනවා. ඉතින් ඔයගොල්ලෝ ජොයින් වෙනවා නම් සල්ලි හොයන්න බලාපොරොත්තු වෙනවා නම් මම කියන්නේ ඔයගොල්ලෝ ලොකෝ සල්ලි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි ඔය හැම වෙලාවෙම අපේ මාස්ටර්මයින්ඩ් ටීම් එක ඒගොල්ලෝ early bird offers දෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඒ offers ටික ඉක්මනට grab කරගන්න. අනිත් එක අපි මේ කෝස් එක රුපියල් ලක්ෂයක් විතර වටින කෝස් එකක් ඊටමත් අඩු මුදලකට ඔයගොල්ලන් ලබා දීලා තියෙන්නේ. රයිට්? ඒක දාලා තියෙන විශේෂයෙන් කවර් කරන්න. මොකද අපි ග්‍රැජුවේෂන් සෙරමනි එකක් තියෙනවා. හොටෙල් එක ලක්ෂරියස් විදියට ඊට පස්සේ ඔයගොල්ලන්ට හොඳ කන්ටෙන්ට් අපි ඕගනයිස් කරලා දීලා තියෙනවා. ඉතින් මේ හැම දෙයකට සහ මේ අපි මාස්ටර්මයින්ඩ් ටීම් එකටත් පඩි දෙන්න එපයි. මාස්ටර්මයින්ඩ් ටීම් එකත් නිකන් වැඩ කරන්නේ නැහැ නේ. නැත්නම් ඒගොල්ලෝ උත් සල්ලි නැහැ කිය හැමතැනම දදයයි. ඉතින් ඒගොල්ලන්ටත් අපි සල්ලි ගෙවන්න ඕනේ, පඩි ගෙවන්න ඕනේ. ඉතින් ඒවට තමයි පොඩි allowance එකක් තමයි අපි ඔයගොල්ලන්ගෙන් අය කරන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මොලේ පාවිච්චි කළා සුළු මුදලක් හරි දීලා මේ කෝස් එකට ජොයින් වෙන්න පුළුවන් අවස්ථාවකින් ජොයින් වෙලා කෝස් එකට එනකොට නිකන් අත් දෙක වනවන ඉන්න එපා. ඔයගොල්ලෝ එන්න ඕනේ හරි මම මෙච්චර මුදලක් ගෙවනවා මම මේක වගේ 100 ගුණයක් හම්බ කරනවා කියලා අදිෂ්ඨාණයෙන් එන්න ඕනේ. නැත්තම් නිකන් අත් දෙක වනවන එන්න આવොත් එimhe වට ප්‍රශ්නයක් වෙනවා. ඕමයි. ඉතින් මම මේ තරුණයාට උත්තරයක් දුන්නා. ඔයගේ ක්වෙස්චන් එකට ආන්සර් එක තමයි answer is no. Don't sell your necklace. ඔයගේ necklace එක විකුණලා කොටස් වලින් පොළ ආයෝජන කරන්න යන්න එපා. ඔයා කරන්න ඕනේ දේ තමයි තමන්ගේ ස්කිල් එකක් යොදවාගෙන කැපිටල් එකක් හදාගන්න එක. ඒ කැපිටල් එකෙන් යම්කිසි ප්‍රමාණයක් ඔයා සේවිංග්ස් වල දාගන්න ඕනේ. ඊටු ප්‍රමාණය ඔයා ඉන්වෙස්ට්මන්ට්ස් වලට එන්න. ඔය නෙක්ලස් විකුණලා හරි යම්කිසි ගෙදර තියෙන ටීවී එකක් හරි ෆ්‍රිජ් එකක් විකුණලා ස්ටොක් මාකට් එක ආයෝජනය කරන්න එන්න එපා මිත්‍රවරුනි. ඉතින් අපි ඊළඟ වෙල්ත් මැනේජ්මන්ට් කෝස් එක ගැන වැඩි විස්තර ලබා ගන්න අවශ්‍ය නම් පහත තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකෙන් තියෙනවා. ඒ වන්ද නැත්නම් පහත තියෙන WhatsApp group එකට join වෙලා තව විස්තර මාස්ටර්මයින්ඩ් ටීම් එකෙන් ලබා ගන්න පුළුවන්. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.